ජනාධිපති ආරයව වන අයෝමා රාජපක්ෂ මැතිනිය රතවාන පොලිසියට හසුවීමෙන් දඩගැවීමට සිදුව තිබෙනවා. මෙම සිදුවීම සිදුව ඇත්තේ ජනාධිපති ආරය අයෝමා රාජපක්ෂ මැතිනිය විසින් අනුරාධපුර පූජා භූමියේ සිද්ධස්ථාන කිහිපයක් වැඳ පුදා ගැනීමට ගිය අවස්ථාවේදී පෙරගමන් ආරක්ෂක රතු දෙනා මැතිව වාහනය පැද වූ තම රියතුරු අතින් මාර්ග නීතියක් කඩවීම හේතුවෙන් පොලිසිය විසින් වාහනය නතර කර තිබෙනවා. රියදුරු වහාම අයෝමා රාජපක්ෂ මැතිනියගෙන් කළ යුත්තේ කුමක්ද යන්න විමසූ අවස්ථාවේදී එතුමිය පවසා ඇත්තේ කිසිදු කලබලයක් ඇති නොකර ගන්නා ලෙසත් තමන් වාහනය ඇතුළත සිටින බවක් නොපවසා වරද පිළිගෙන දඩකොලේ ලියාගෙන පැමිණෙන බවත්ය. මෙම සිදුවීම සිදුවී නැවත නිවසට පැමිණි අයෝමා රාජපක්ෂ මැතිනිය ජනපතිතුමන්ට මේ බව දැනුම් දී ඇත. එවිට ජනපතිතුමන් පවසා තිබුණේ නියමිත දඩමුදල ගෙවා රියදුරු බලපත්‍රය ලබා ගන්නා ලෙස රියදුරාට දන්වන ලෙසයි. උපුටා ගැනීම අන්තර්ජාලයෙන්. තවත් මෙවැනි පුවත් ලද සැනින් දැනගන්නට දසුන TV අපේ YouTube channel එක subscribe කරන්න.